සමකි ජනබලවේගේ ඉදිරි ආර්ථික දැක්ම එළිදැක්වීම ඊයේ සිදු කළා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන්. මෙම අවස්ථාවට ආර්ථික විද්වතුන් නැතුරු විශාල පිරිසක් එක්ව සිටියා. මෙහිදී මෙරට ණය උගලෙන් මිදීම සහ අන්තර්ග්‍රාහී තිරසාර සංවර්ධනය වෙනුවෙන් වෙන සැලැස්ම එළිදක්වා තිබෙනවා. ශ්‍රී ලංකාවේ ආර්ථිකයේ ගොඩනැගීමට ඉදිරිපත් කළ කරුණු 10ක් ඇතුළත් ප්‍රකාශනය ව්‍යාපාරිකයින්, ආයෝජකයින්, විදේශ තානාපතිවරුන්, මහ කොමසාරිස්වරුන් සහ විද්වතුන් සහභාගී වූ මෙම හමුවේදී එළිදැක්වුවා. කන්ෆියුෂියස් කියන දාර්ශනිකයා එක අවස්ථාවකදී මෙන්න මෙහෙම දෙයක් ප්‍රකාශ කරනවා. අපගේ විශිෂ්ටතම මහිමය පවතින්නේ කිසි දින නොවැටී සිටීම තුළ නොව වැටෙන සෑම අවස්ථාවකදීම නැගී සිටීම තුළ. ඔබ අප සියලු දෙනාම අවබෝධ කරගත් යථාර්ථය අද අපේ රට වැටිලා. අපි විශ්වාස කරනවා සුපුරුදු දැක්මෙන් ඔබට ගිහිල්ලා මේ අපි මුහුණ දෙන බරපතල ප්‍රශ්නය අලුත් විග්‍රහයකට ලක් කරන්න. බොහෝ දෙනෙක් කියනවා මේ හැමදේටම මුල මේ ආර්ථික ගැටලුව කියලා. පාලකයන්ගේ අවධානය පමණක් නොව පුරවැසියන් ලක්ෂ 220ක් මේ කාරණාව අවබෝධ කරගන්න. සත්‍ය වශයෙන්ම අපේ රටේ යහපත් රාජ්‍ය පාලනයක් ක්‍රියාත්මක වුණොත් අපි විශ්වාස කරනවා සමාජීය ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, දේශපාලන ප්‍රශ්න නිවැරදි ආකාරයට විසඳන දිශාන්තයට යොමු වෙන එක සත්‍යයක් බවට පත් වෙනවා. රට වැටලා තියෙන ආගාධේ 97 තායිලන්තයේ, මැලේසියාවේ, අකුණු කොරියාවේ ආගාධයට වඩා ඉතාමත් බරපතල. අපිට තියෙන මූල අර්බුදයක් විතරක් නෙමෙයි, දේශපාලන සමාජීය විශාල අර්බුදයක්. අද අපේ රට බංකොලොත් වෙලා. අවුරුදු 75ක් තිස්සේ අපි හදපු රට අවුරුදු 50කට ලෝක යුද්ධයෙන් පස්සේ ඊට පස්සේ බංකොලොත් වෙච්ච එකම රට ආසියාවේ අපේ රට. මේ දූෂිත කණ්ඩායමක් එක කිසි දෙයක් කරන්න බෑ. අපිට ඕන තරම් ආර්ථික වෙනස්කම් කරන්න පුළුවන්. හැබැයි ඒක ඇස්සේ හොරකම් කරනවා නම් කිසි දෙයක් කරන්න බෑ. IMF එකට තේරුම් ගන්නවට වඩා අපි තේරුම් ගන්න ඕනේ අපේ මිනිස්සුන්ගේ අමාරුකම්. ඒ අමාරුකම මිනිස්සු ගොඩ ගන්න තමයි අපි මෙතනට අවිලා තියෙන්නේ. ඒකටයි මේ කරන්න හදන්නේ. ඒකයි අපේ උත්සාහය. මිනිස්සු ගොඩ ගන්න එක. මනුස්සකමක් තියෙන ආර්ථිකයක් හදන එක. මිනිසුන්ට සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් කියන එක. ඉහළ මට්ටමේ නිලධාරීන් අපි අපේ වත්කම් බැරකම් ප්‍රසිද්ධ කළ යුතුමයි. මම ඉල්ලනවා නීතියනකන් ඉන්න ඕනේ නැහැ. මම පුද්ගලික මන්ත්‍රී කෙනෙක් හැටියට දැනටමත් මේ වගේ කෙටුම් පතක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා තියෙන්නේ. මම රජයට කියනවා ඒ කෙටුම් පත ගේන්න. කිතින අල්ලස් දූෂණ කොමිෂන් සභාවක් ඒක අපි ස්වාධීන කරන්න ඕනේ. ස්වාධීන නඩු පැවරීමේ කාර්යාලයක් මේ රටේ තියෙන්න ඕනේ කියන්නේ. අල්ලස් දූෂණයට අපි තිත තිබ්බොත් හුඟක් අනිත් ඒවා ඉබේටම හැදෙනවා. Then another thing that we intend to do is to create Revenue Collection Authority. Now this is very important. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.